ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම HarrYa YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ තමන්ගේ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් බ්ලොග් එකට AdSense අප්ලෝඩ් ගන්න follow up කරන්න ඕනේ දේවල් කීපයක් ගැන. ඒ වීඩියෝ එක නැත්නම් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා මේ වගේ videos ගාවටම ගෙන ගන්න අමතක කරන්න එපා. වීඩියෝ එක පැත්තට යනවා නම් මම කලිනුත් කිව්වා වගේ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් බ්ලොග් එකට AdSense අප්ලෝඩ් එක ගන්න කරන්න පුළුවන් දේවල් කිහිපයක් තියෙනවා. මේ වෙද්දි මම මගේ වෙබ්සයිට් එකට AdSense අප්ලෝඩ් එක අරගෙන තියෙන්නේ. මම AdSense අප්ලෝඩ් එක ගන්න follow up කරපු tips and tricks කිහිපයක් තමයි ඔයාලත් එක්ක මේ කතා කරන්න යන්නේ. මුලින්ම සයිට් එකකට AdSense අප්ලෝඩ් එක ගන්න නම් page 5ක් අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එකේ තියෙන්න ඕනේ. ඉතින් ඒ තමයි privacy policy, terms and conditions, home page, contact us and about us. ඉතින් මේ page 5 අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. අපේ වෙබ්සයිට් එකට AdSense අප්ලෝඩ් කරන්න නම් page 5 හදන විදිහ ගැන ඉස්සරහට මම වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්නම්. ඊට පස්සේ තමයි වෙබ්සයිට් එකට ඔයා දාන content වල තියෙන ගුණාත්මක භාවය. ඇත්තටම කියනවා නම් මගේ වෙබ්සයිට් එක e-commerce වෙබ්සයිට් එකක්. ඔයාගේ වෙබ්සයිට් එක බ්ලොග් එකක් වෙන්නත් පුළුවන්. මේක ගොඩක්ම බලපාන්නේ බ්ලොග් විදිහට නැත්නම් ආටිකල් වලින් රන් වෙන වෙබ්සයිට් වලට තමයි. සාමාන්‍යයෙන් e-commerce වෙබ්සයිට් එකක වගේ නම් ප්‍රොඩක්ට් එකේ image එකයි description එක add කරාට පස්සේ ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි ආටිකල් එකක් වගේ කරලා තියෙනවා නම් ඒ ආටිකල්ස් වලට ක්‍රියේටිව් විදිහට ඒ ආටිකල් එක ලියලා තියෙන්න ඕනේ. ඒ වගේ මේකේ වචන ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඒක තමයි දෙවෙනි කාරණාව. ලියන ආටිකල් එක ග්‍රැමර් එහෙම නැත්නම් වචන ගණන පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕනේ. තුන්වෙනි එක විදිහට ඔයාගේ වෙබ්සයිට් එකේ ටෙම්ප්ලේට් එක මගේ වෙබ්සයිට් එකේ ටෙම්ප්ලේට් එක SEO friendly ටෙම්ප්ලේට් එකක් වෙන්න ඕනේ. ඉතින් මේ SEO ගැන මේ දේවල් හදන්නවත් ඇති. ගොඩක් වීඩියෝස් තියෙනවා YouTube එකේ. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. ඔයා ටෙම්ප්ලේට් එකක් යූස් කරලා මේ වෙබ්සයිට් එක හරි ගස්සලා තියෙනවා නම් පුළුවන් තරම් try කරන්න ප්‍රීමියම් වෙබ් ටෙම්ප්ලේට් එකකට යන්න. AdSense වලට approve කරන language කීපයක් තියෙනවා. ඉතින් ඔය වෙබ්සයිට් එක මේ language වලින් විතරක් run වෙන්න ඕනේ. සාමාන්‍ය සිංහල වගේ language එකක් support කරන්නේ නැහැ AdSense වලට. ඉතින් සිංහල වචනයක් කරලා වෙබ්සයිට් එකේ එහෙම නැත්නම් බ්ලොග් එකේ දාලා තිබ්බොත් ඔයාලට AdSense අප්ලෝඩ් ගන්න වෙන්නේ නැහැ. ඒක තමයි ඊළඟ කාරණාව. ඊට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එක මාස 3ක් වගේ පරණ වෙන්න ඕනේ. මාස 3ක් වගේ පරණ වුණාට පස්සේ තමයි වෙබ්සයිට් එකට AdSense අප්ලෝඩ් ගන්න පුළුවන් වෙන්නේ. කස්ටමර් කෙනෙක්ට ලේසියෙන් එහෙම නැත්නම් ක්ලයන්ට් කෙනෙක්ට වගේ ඔඩියන්ස් එකට ලේසියෙන් ඕනම තැනකට ඇක්සස් කරන්න පුළුවන් විදිහට ඔයාගේ වෙබ්සයිට් එක හරි ගස්සලා තියෙන්න ඕනේ. ඔයා පුළුවන් තරම් try කරන්න ඔයාගේ වෙබ්සයිට් එක simply සරලම විදිහට හරි ගස්සලා තියෙන. ඒ වගේම ඔඩියන්ස් එකට ලේසියෙන් ඕනම තැනකට ඇක්සස් කරන්න පුළුවන් වෙන්න ඔයාගේ වෙබ්සයිට් එක හදලා තියන්න අමතක කරන්න එපා. ඉතින් ඒ ටික තමයි මම සාමාන්‍යයෙන් follow up කරේ මේ දේවල් ටික. ඉතින් ඔයාලට ඒ ටික follow up කරලා මොනවා ප්‍රශ්න එනවා නම් ඔයාලට එන ප්‍රශ්න මට කමෙන්ට් එකක් විදිහට දාලා තියන්න. එතකොට මම ඒවලට මම දන්න විදිහට ඔයාලට උත්තර දෙන්න. channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් මම කලින් කිව්වා වගේම මට කමෙන්ට් කරන්න. මම මේ ප්‍රශ්න වෙන වෙනම වීඩියෝ එකක් විදිහට ඔයාලට අරගෙන එනවා.